Hi guys, welcome to the Chanu Mobile. අද ගෙනහැලා තියෙනවා අලුත්ම BT speaker set එකක්. ඒ කියන්නේ බජට් ප්‍රයිස් එකට Bluetooth speaker එකක් ගන්න ඔයාලා හොයනවා නම් ගන්න හොඳම තැන තමයි ගාල්ලේ වඳුරඹ ඕවිලානේ තියෙන Chanu Mobile එක. අපි ගෙනහැලා තියෙනවා රුපියල් 700 ඉඳලා Bluetooth speaker set එකක්. බලමු ඒ මොනවාද කියලා. පළවෙනි එක මේ තියෙන්නේ. මෙන්න මේ මොඩල් එක ඔයාලට සාම් පෙන් එකක් ගහන්න පුළුවන්. ඒ වගේම SD card එකක් ගහලා පාවිච්චි කරන්න පුළුවන්. මේක වෙන්නේ රුපියල් 690යි. ආසන්නව 700. ඊට පස්සේ ඇවිල්ලා තියෙනවා මෙන්න මේ මොඩල් එක. මේකේ සින්දු අහන්න පුළුවන්. ඒ වගේම SD card එක චිප් එක ගහන්න පුළුවන්. විශේෂම දේ මේකේ රේඩියෝ එක අහන්න පුළුවන්. රේඩියෝ එක ඔයගොල්ලන්ට මේක ගලවලා ඇතුලේ වයර් එකක් තියෙනවා, ඒක එළියට අරගෙන රේඩියෝ එක අහන්න පුළුවන්. මේක වෙන්නේ රුපියල් 990යි. ඊට පස්සේ තියෙනවා ඊට වඩා පොඩ්ඩක් ඇඩ්වාන්ස් ප්‍රයිස් එකකට එකක් හොයන කෙනෙක්ට මෙන්න මේ මොඩල් එක. මේකේ ඔයාලට වයර්ලස් මයික් එකක් හම්බ වෙනවා මේ මොඩල් එකට. මේක වෙන්නේ මේකෙත් ඔයාලට පෙන් එක ගහන්න පුළුවන්, ඒ වගේම SD card එක ගහන්න පුළුවන්. මේක රුපියල් 3500යි. ඊට පස්සේ ඊට වඩා ටිකක් ඇඩ්වාන්ස්, ඒ කියන්නේ පොඩ්ඩක් ඊට වඩා බේස් එක සවුන්ඩ්ස් වැඩි අහන්න පුළුවන්. මේක අඟල් 8 ස්පීකර් එකක් එන මෙන්න මේ මොඩල් එක තියෙනවා රුපියල් 5900ක වගේ මුදලකට. විශේෂම දේ තමයි මේකට ඔයාට වයර්ලස් ස්පීකර්ස් දෙකක් හම්බ වෙනවා රුපියල් 5900යි. ඔයගොල්ලෝ ෂොප් එකට එන්න, වීඩියෝ එක දැකලා එන්න කිව්වොත්, ඒ කියන්නේ වීඩියෝ එක දැකලා ආවොත්, මෙහෙම අයියේ වීඩියෝ එක දැකලා මං ඔයාගේ ෂොප් එකට ආවේ, එහෙම කිව්වොත් බලමු අපි තව ඩිස්කවුන්ට් එකක් ඔයාලට දාලා දෙන්න. ඒ වගේම අනිත් දේ තමයි අපේ YouTube එක තියෙනවා, TikTok එක තියෙනවා, ඒ වගේම Facebook අපේ page එක තියෙනවා, group එක තියෙනවා. ඒව ෆලෝ කරලා තියාගන්න අලුත් අප්ඩේට් මොනවා හරි තියෙනවා නම් ඔයාලට අපි අනිවාර්යයෙන්ම දානවා. අනිත් දේ අපේ Bluetooth speakers වල ලොක්කා, ඒ කියන්නේ මෙන්න මෙයා. අඟල් අටේ ස්පීකර්ස් දෙකක් තියෙනවා. ඒ වගේම වයර්ඩ් මයික් එකක් තියෙනවා. සවුන්ඩ්ස් ක්වොලිටි වයර්ඩ් මයික් එකක් තියෙනවා. මේක වෙන්නේ රුපියල් 10500යි. මේකේ ඊට අමතරව ඔයාලට මම පෙන්නන්නම්. අපිට බේස් කන්ට්‍රෝල් කරන්න මෙන්න මේ වගේ සිස්ටම් එකක් තියෙනවා. බේස් වලට ඊට පස්සේ මයික් එක ගහන්න, පවර් ඔන් ඔෆ්, වොලියුම් එක, ඒ සෙටප් එකම තියෙනවා. මේක රුපියල් 10500කට වගේ මුදලකට ගන්න පුළුවන්. එන්න ෂොප් එකට ඇවිල්ලා විසිට් එකක් දාන්න, ඇවිල්ලා බලන්න. ලොකු වෙනසක් ඔයාලට තේරේවි. ප්‍රයිස් කොහොමද, ප්‍රයිසස් වල වෙනස කොහොමද එහෙම කියලා කියන්න තියෙන්නේ. ෂොප් එක ඇවිල්ලා විසිට් කරන්න. හොඳම ඩිස්කවුන්ට් එකකට ප්‍රයිස් එකට දෙන්න පුළුවන් අපිට උපරිම සාධාරණ මිලකට ඔයාලට ප්‍රොඩක්ට් එක දෙන්න එක තමයි අපේ අරමුණ. ඒ වගේම, හොඳ වගකීමක් එක්ක ඔයාලට ප්‍රොඩක්ට් එකක් ගන්න පුළුවන්. එහෙම ගන්න ඕන නම් ඔයාලා එන්න ඕන කොහෙටද? වඳුරඹ විලානේ චානු මොබයිල් එකට. See you.